සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලා හැමෝම SL Pancha YouTube channel එකට ඉතින් ඔය අදත් එක තුලින් SL Pancha YouTube channel එකෙන් ගෙන තවත් තීමනේ වීඩියෝ එකක් එක්ක යාළුවනේ. ඉතින් මම අද ඔයාලට ගෙනාවේ යාළුවනේ තවත් සුපිරිම සයිට් එකක්. ඉතින් කිසිම ආයෝජනයක් කිසිම රෙපරාගණයක් නැතුව මේ දවස්වල ගොඩක්ම වේගෙන් මිල වැඩි වෙන USD coin එක හොයාගන්න විදිය ගැන තමයි මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කතා කරන්න යාළුවනේ. ඉතින් විශේෂත්වය තමයි කිසිම ආයෝජනයක් කිසිම රෙපරාගණයක් නැතුව දවස් දෙකක වගේ කාලයක් කරලා ඔයාලට රුපියල් 1500කට වැඩි ප්‍රමාණයක් එහෙම නැත්නම් ඔයාලට USD 5ක් වගේ ප්‍රමාණයක් ඔයාගේ wallet එකටම ලබා ගන්න පුළුවන් සුපිරිම වැඩක වීඩියෝ එකක් තමයි මම මේ විදිහට ඔයාලට ගෙනාවේ. ඉතින් අනිවාර්යෙන් දිගට වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න වීඩියෝ කිසිම තරක් ස්කිප් කරන්න එපා යාළුවනේ. ඉතින් මේක ටිකක් වෙනස් විදිහට තමයි ඔයාලට මේකේ වැඩ කටයුතු කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පොඩි වෙලාවක් දවසට විනාඩි 10ක වගේ කාලයක් ගත කරලා මේ හරහා මේ විදිහට මුදල් උපයන්න පුළුවන්. ඉතින් සුපිරිම සයිට් එකක් යාළුවනේ. නැවතත් මතක් කරන ස්කිප් නොකර දිගට වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න කියලා. ඒ වගේ මතක් කරන්න ඕනේ යාළුවනේ මම මේ වගේම සයිට් එක රිවිව් එකක් මීට කලිනුත් ඔයාලට ගෙනලා තියෙනවා. ඉතින් ඒ වගේම ඒකේ මම මුදල් ලබාගත්ත සාක්ෂි වෙනම වීඩියෝ එකකින් මම ඔයාලට ගෙනාවා. ඒකින්ද කිසිම ප්‍රශ්නයක් නැහැ යාළුවනේ. හොඳටම ගේම් කටයුතු කරන සයිට් එකක්. ඉතින් ඒ වගේම තවත් සයිට් එකක් තමයි මේක. ඒකින්ද නැවතත් මතක් කරන ස්කිප් නොකර දිගට වීඩියෝත් එක්ක රැඳිලා මේ විදිහට නොමිලේ ලබා දෙන coin ලබා ගන්න කියන එක මතක් කරනවා යාළුවනේ. ඉතින් හැමදාම තව වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ ආදාම SL Pancha අපිත් එක්ක කච්චිත් නැති කෙනෙක් නම් ඔය අද නම් අපේ වීඩියෝ එක බලන්නේ අන්තර්ජාලයෙන් මුදල් ගන්න අවශ්‍ය දක්වන කෙනෙක් නම් ඔය අනිවාර්යයෙන්ම පහළ තියෙන සබ් බටන් එක ප්‍රෙස් කරලා එහා පැත්තේ මතන බෙල් අයිකන් එක කෝල් කරලා තියාගන්න. එතකොට මම දාන මේ වගේ අලුත්ම වීඩියෝ නොටිෆිකේෂන් නම් මාර්ගයෙන් මුලින්ම ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම යාළුවනේ ඔයාලා මේ වීඩියෝ එක බලන්න ඔයාලට මේ වීඩියෝ එකෙන් දෙයක් ලැබුණා නම් ඔයාලට මේ වීඩියෝ හොඳයි කියලා හිතනවා අනිවාර්ය වීඩියෝට ලයික් එකක් දාලා මේතර තුලින් ඒ වගේ ලොන්ට දැනගන්න මතකත් වීඩියෝ ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතන අදහස් ඔයාලට ඇති වෙන ගැටලු හැමදේම පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න කියන මතක් කිරීමත් එක්ක අපි වීඩියෝ එකකට ගිහින් කතා කරමු යාළුවනේ මේ සයිට් එක ගැන හැමදේම. හරි යාළුවනේ ඉතින් හැමදාම තව ඔයාලා පහළ කමෙන්ට් කරන්න යන කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එක පින් කරලා මම මේ සයිට් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඉතින් ඔයාලට ගොඩක් පහසුවෙන් පුළුවන් මේ ලින්ක් එක ප්‍රෙස් කරලා මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එන්න යාළුවනේ. ඉතින් මේක තමයි යාළුවනේ මම ඔයාලට ගෙනාවු සයිට් එක. ඉතින් මේකේ රෙජිස්ටර් ෆෝම් එක තමයි ඔයාලට මේ විදිහට බලා ගැනීම හැකියාව ලැබෙන්නේ යාළුවනේ. ඉතින් මේකේ තව විශේෂත්වයක් තියෙනවා ඔයාලට මේ සයිට් එකේදී යාළුවනේ මේ සඳහා USD 50ක ප්‍රමාණයක් මෙයාලා නොමිලේ ලබා දෙනවා ට්‍රයල් එකක් විදිහට. ඉතින් ඒ හරහා තමයි අපිට මේකේ මේ මුදල් ලිපීමේ හැකියාව තියෙන්නේ. ඉතින් ඒකින්ද ඒක ටිකක් වෙනස් යාළුවනේ කරන විදිය හැමදේම මම දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියත් ඔයාලට හරියටම බලා ගන්න පුළුවන්. ස්කිප් කරන්න එපා. එහෙම නැත්නම් ඔයාලට මේ වැඩේ හරියට කරගන්න බැරි වෙයි යාළුවනේ. ඒකින්ද මේ හැම වෙලෙම මේක ස්කිප් කරන්න එපා කියන එක මතක් කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් යාළුවනේ account එකක් හදා ගන්න ඕනේ. ඉතින් හැමදාමත් වගේ හැම account එකක්ම හදාගෙන ඉවරලා තමයි අපිට මේක මුදල් ලිපීමේ හැකියාව ලැබෙන්නේ. ඉතින් ඔයාලට මෙන්න මෙතන create a username කියන තැනට වගේ නමත් එක්ක ඉලක්කම් කීපයක් ලබා දෙන්න ඕනේ යාළුවනේ. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට මෙන්න මේ ඊතලේ press කරලා ඉවරලා මෙතන අපේ ශ්‍රී ලංකා කියන එක select කරගන්න ඕනේ යාළුවනේ මෙතනින්. ඉතින් මේ විදිහට select කරලා ඉවරලා තමයි ඔයාලට මේක වගේ ෆෝන් නම්බර් එක ලබා දෙන්න ඕනේ. ඉතින් මෙන්න මේක මේ විදිහට සිලෙක්ට් කරලා ඉවරලා මෙතන බිඳුව නැතුව වගේ අනිත් ෆෝන් නම්බර් එක ඉතුරු ඉලක්කම් ටික මෙතනට ලබා දෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ක්‍රියේට් පාස්වර්ඩ් කියන තැනට හැමදාමත් කියනවා වගේ හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දෙන්න. කැපිටල් ලකුණක් සිම්පල් ලකුණක් සිම්බල් එකක් කර සහිතව කැරක්ටර්ස් 8කට වඩා හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් මෙන්න මෙතනට ලබා දෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මේ පාස්වර්ඩ් එක නැත්නම් මෙන්න මෙතන සඳහන් කරලා දෙන්න ඕනේ යාළුවනේ. ඉතින් ඔයාලට මෙතන ලින්ක් එකෙන් ආවට පස්සේ enter invitation code කියලා මෙතන කෝඩ් එකක් ඇවිල්ලා තියාළුවනේ. ඉතින් එහෙම නැත්නම් අනිවාර්යයෙන්ම යාළුවනේ ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එකේ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මගේ ඉන්විටේෂන් කෝඩ් එක. ඉන්විටේෂන් කෝඩ් එක අනිවාර්යයෙන් මෙතන ලබා දෙන්න ඕනේ. ඉතින් ඒ කෝඩ් එක දෙන්න බෑ නේ වගේ යාළුවගේ කෝඩ් එකක් හරි අනිවාර්යයෙන් මෙතන ලබා දෙන්න ඕනේ. එහෙම නැතුව මේකේ account එක හදා ගන්න බෑ. ඉතින් ඒ ඉන්විටේෂන් කෝඩ් එක මෙතන සදාහන් කරලා ඉවරලා මේ රෙජිස්ටර් කියන බටන් එක ප්‍රෙස් කරන්න ඕනේ යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඔයාගේ account එක සාර්ථකව නිර්මාණය වෙනවා යාළුවනේ. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන මේ login here කියන බටන් එක මෙන්න මේ විදිහට ප්‍රෙස් කරගෙන ඔයාලට පුළුවන් යාළුවනේ ඔයාලා ලබා දීපු username එකයි ඔයාලා ලබා දීපු password එකයි මෙන්න මෙතෙන්ට ලබා දීලා ඉවරලා මේ login කියන බටන් එක press කරන්න. ඉතින් එතකොට ඔයාගේ account එකේ dashboard එකට ඔයා මෙන්න මේ විදිහට රයයි යාළුවනේ. account එකේ dashboard එක මෙන්න මේ විදිහට තමයි යාළුවනේ ඔයාලට බලා ගැනීම හැකියාවක් ලැබෙන්නේ. ඉතින් විස්තර ගොඩක් තියෙනවා යාළුවනේ. පොඩ්ඩක් වෙනස් වෙන්න ඔයාලට පේනවා මේකේ interface එක. ඉතින් මෙහෙම පහළට මාවට පස්සේ ඔයාලට මේකේ විස්තර ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන යටම ඔයාලට මේ වෙනකොට මේකේ commission ලබා ගන්නගේ notification එකත් මේ විදිහට බලා ගැනීම හැකියාවක් තියෙනවා යාළුවනේ. ඉතින් ඒ වගේම යාළුවනේ මම ඔයාලට මුලින්ම සඳහන් කරා මෙයාලා USD 50ක ප්‍රමාණයක් අපිට ලබා දෙනවා කියලා. ඉතින් මේ USD 50 ලබා ගන්න ඔයාලා පොඩි වැඩ කීපයක් කරන්න ඕනේ යාළුවනේ. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් යට online කියලා option එකක් මේක press කරගන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ යාළුවනේ. ඉතින් ඔයාලට මෙයාලගේ මේ කස්ටම් සර්විස් එකට මැසේජ් එකක් දාන්න ඕනේ. ඉතින් මම පෙන්නන්න යාළුවනේ මම මැසේජ් එක දාපු විදිය. ඉතින් මේක ප්‍රෙස් කරාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා යාළුවනේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මම මේ දාලා තියෙන මම දාපු මැසේජ් එක තමයි. ඉතින් මම මෙයාලට මේ විදිහට දාලා please give me a bonus please කියලා දාලා තියෙනවා. ඊට පස්සේ මගේ
account එකේ screenshot එකක් දාලා තියෙනවා. ඒ වගේම යාළුවනේ මෙහෙම පහළට ආවට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් යාළුවනේ මගේ user name එකත් මෙතන මම ලබා දීලා තියෙනවා. ඉතින් මගේ user name එක. ඉතින් මේක ලබා දුන්නාට පස්සේ යාළුවා මේ යාළුවනේ පැය 3-5ක් අතර කාලයක් ඇතුළත ඔයාගේ account එකට ඔයාලට USDT 50ක ප්‍රමාණයක් මෙයාලා ලබා දෙනවා. ඉතින් මට පැය 3මාරක් වගේ ඇතුළත USDT 50 මගේ account එකට ආවා යාළුවනේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා මුලින්ම account එකට ඇවිල්ලා මේකේ වැඩ කරන්න නම් මේ විදිහට මේ customer service එකට කතා කරලා මේ විදිහට message කරලා ඔයාගේ USDT 50 ප්‍රමාණය නොමිලේ ලබා දෙන USDT 50 ප්‍රමාණය මුලින්ම ඔයාගේ account එකට ලබා ගන්න ඕනේ යාළුවනේ. ඉතින් මේක තමයි යාළුවනේ ඔයාලා මේ account එකට ඇවිල්ලා මුලින්ම කරන්න ඕනේ. හරි ඉතින් මම දැන් ආපහු home එකට ආව යාළුවනේ ඔයාලා අනිවාර්යයෙන්ම USDT 50 ඒ විදිහට ඔයාලා ඒ customer service එකට message එකක් දාලා ලබා ගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ යාළුවනේ ඔයාලට මේ my කියන option එකට ගියාට පස්සේ ඔයාගේ USDT 50 ආවට පස්සේ මෙන්න මෙතන ඔයාගේ available balance එක USDT 50ක් විදිහට බලා ගැනීම හැකියාව ලැබෙයි යාළුවනේ. ඉතින් මම මේක වැඩ කරලා තියෙන හින්දා තමයි යාළුවනේ මගේ USDT 51.44ක ප්‍රමාණය මේ වෙනකොට තියෙන්නේ. ඉතින් ඔන්න ওই විදිහට මුලින්ම ඔය account එකේ මේ USDT 50 ලබාගෙන මේක වැඩ කටයුතු කරන්න පුළුවන් මින් ඉස්සරහට. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ යට බලාගෙන හැකියාවක් තියෙනවා grab කියලා බටන් එකක්. මේක press කරගන්න ඕනේ මේ විදිහට. ඉතින් මේක press කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මගේ total platform orders 32ක් මේ වෙනකොට මම කරලා තියෙනවා යාළුවනේ. මගේ ඒකට ලැබිලා තියෙන commission එක තමයි මේ විදිහට ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙන්නේ. ඉතින් ඔයාලට ගොඩක් සරලම දෙයක් තියෙන යාළුවනේ. දවසට ඔයාලට මේ orders 50ක් අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. ඉතින් ඒකට විනාඩි 10ක වගේ පොඩි කාලයක් තමයි යන්නේ යාළුවනේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන gap කියන option එක තියෙනවා. මේක press කරන්න ඕනේ මෙහෙම මේ විදිහට. ඉතින් ඊට පස්සේ මේක මෙන්න මේ විදිහට මේ කොටු ටික කැරකිලි ඉවරලා එක තැනක ඔයාලට මේ කොටුව නතර වෙනවා යාළුවනේ මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනක් එනවා යාළුවනේ. ඔයාලට මෙතන තියෙන මේ submit කියන බටන් එක press කරන්න. ඉතින් මේකේ ඔයාලට සම්පූර්ණ order එක වටිනාකම වගේම ඔයාගේ commission එක කොච්චරක් වට ලැබෙනවද කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ submit කියන බටන් එක මම දැන් මේ විදිහට press කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මගේ orders ප්‍රමාණය 33කට වැඩි වෙලා අර මගේ ලබා දෙන commission එකත් මට මෙතෙන් එකතු වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට මේකේ විනාඩි 10ක වගේ ඇතුළත මේ orders 50 complete කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ මේක කරන්න තියෙන්නේ. ඉතින් මම මේක නැවතත් submit කියලා press කරගන්නවා. ඉතින් මම මේ තුන්වෙනි gap එක තමයි මේ විදිහට කරන්න යාළුවනේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ ඔයාලට මේ site එකේ මේ grab කරලා මේකේ මුදල් එකතු කර ගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මම මේ වෙනකොට කරලා තියෙන orders 35. ඉතින් $0.6 ප්‍රමාණයක් මගේ account එකේ මේ වෙනකොට එකතු වෙලා තියෙනවා. ඉතින් සම්පූර්ණයෙන් නොමිලේ තමයි යාළුවනේ ඔයාලට මේකේ මේ විදිහට මේ USDT උපයා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නා මේ වෙනකොට USDT එක රුපියල් 300ට එහා ප්‍රමාණක වැලියු එකකට ගිහින් තියෙනවා යාළුවනේ. ඒකින්ද අනිවාර්යෙන් මේක වැඩ පටන් ගන්න. ඉතින් හොඳටම මුදල් ගෙවනවා මේ වෙනකොට. ඉතින් මේ වීඩියෝ එක දැකපු ගමන් මේක වැඩ පටන් ගන්න. මොකද මේක තව ඉස්සරහට යනකොට මුදල් ගෙවීම කටයුතු සිදු නොකරයි ටත් ඉඳ තියෙනවා යාළුවනේ මේ සයිට් වල. ඉතින් ඔයාලා මුලින්ම මේ එකට සම්බන්ධ වුණොත් එහෙම ඔයාලට ඒ හරහා ලොකු මුදල් ප්‍රමාණයක් උපයා ගැනීම හැකියාව තියෙනවා යාළුවනේ. ඉතින් ඒ වගේම මතක් කරන්න ඕනේ යාළුවනේ ඔයාලට මේකේ මේ විදිහට මුදල් උපයනවට අමතරව ඔයාලට මේකේ ආයෝජනය කරලත් මුදල් උපයීම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මෙතන රීචාර්ජ් කියලා ඔප්ෂන් එකක් තියෙනවා යාළුවනේ. මේක ප්‍රෙස් කරගන්න මේ විදිහට. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ යාළුවනේ. ඉතින් ඔයාලට මෙතන TRC 20 වලින් තමයි අපිට මේකේ පේමන්ට් එක කිරීමේ හැකියාව තියෙන්නේ. ඉතින් ඒ වගේම මෙන්න මේ වලින් ක්‍රම වලින් පුළුවන්. ඉතින් නමුත් අපිට මේ වෙලාවේ හොඳම ඔප්ෂන් එක තමයි TRC 20 කියන මැතඩ් එක යාළුවනේ. ඉතින් ඔයාලට පුළුවන් යාළුවනේ මෙන්න මෙතන ඔයාලගේ මෙන්න මේ TRX USDT 30 50 100 300 500 1000 3000 5000 විදිහට ඔයාලට මෙන්න මේ ප්‍රමාණ වලින් තමයි මේක විඩ්‍රෝ කරගැනීම හැකියාව තියෙන මේ ඩිපොසිට් එක සිදු කිරීමේ හැකියාව තියෙන යාළුවනේ. ඉතින් ඔයාලා උපරිම යාළුවනේ TRX USDT 100ට තියෙන මෙන්න මේ පැකේජස් ටික අතුර බයි කරන්න කියන එක තමයි SL Pancha රෙකමන්ඩ් කරන්න යාළුවනේ. ඉතින් පුළුවන් කෙනෙක් ඉන්නවා මේකේ මෙන්න මේ විදිහට මේ ඩිපොසිට් එක කරන්න. ඉතින් මේ ඩිපොසිට් එකේ වගකීම ඔයාලට ගන්න පුළුවන් නම් රිස්ක් එකක් තියෙනවා. ඒ රිස්ක් එකේ වගකීම ගන්න පුළුවන් නම් විතරක් ඔයාලා මේ විදිහට ඩිපොසිට් කරලා මේකේ මීට වඩා ඉක්මනට ඔයාලට මුදල් උපයා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට තියෙන යාළුවනේ මේ රීචාර්ජ් amount එක ඔයාලා මෙන්න මෙතන සඳහන් කරන්න පුළුවන්. ඉතින් ඔයාලා USDT 100ක් ඩිපොසිට් කරන මෙතන USDT 100 මේ විදිහට සඳහන් කරලා ඉවරලා ඔයාලා මේ submit කියන බටන් එක press කරගන්න තියෙන යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඔයාලගේ wallet details ටික ඇතුළත් කරලා ඉවරලා ඔයාලට මේකේ සාර්ථකව ඩිපොසිට් එක කරලා ලොකු ඉන්කම් එකකට මේ හරහා යන්න පුළුවන්. ඉතින් මම ඔයාලට ඒ විදිහට USDT 100ක් ඩිපොසිට් කරොත් එහෙම ඔයාලට කොච්චර ඉන්කම් එකක් ලබා ගන්න පුළුවන්ද ඒ හැම විස්තරයක්ම මම ඔයාලට දැන් කතා කරන්න. ඉතින් ඔයාලා USDT 100ක් මේකේ ආයෝජනය කරොත් යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් home එකට ආවට පස්සේ මෙන්න මෙතන ඔයාලගේ USDT 100 VIP 2 plan එක ඔයාලට ඇක්ටිව් වෙනවා. ඒ කියන්නේ ඔයාලට daily orders 50ක් ලැබෙනවා. ඒ වගේම ඔයාගේ commission එක 0.35ක් දක්වා වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒ විදිහට යාළුවනේ ඔයාලට මේ හැම විස්තරයක්ම ඔයාලා home එකට ආවට පස්සේ මෙතන බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ තියෙන වැඩිම plan එක තියෙන USDT 5000ක්. ඉතින් 100ට 5.8ක පොලියක් ඔයාලට ලබා ගන්න පුළුවන්. දවසට
ඔයාලට VIP orders 70ක ප්‍රමාණයක් ලැබෙනවා. ඉතින් ඒ orders කරන්න තියෙන අර විදිහටම තමයි. ඉතින් පුළුවන් අයට තමන් ළඟ තියෙන USDT ආයෝජනය කරලා මේක වැඩ කරන්න පුළුවන්. ඉතින් නැවතත් මතක් කරනවා ඒ ඩිපොසිට් එකේ වගකීම ඔයාලට ගන්න පුළුවන් නම් රිස්ක් එක ගන්න පුළුවන් නම් විතරක් මේ වගේ වැඩ කරන්න කියන එක මතක් කරනවා. ඉතින් ඊට අමතරව යාළුවනේ ඔයාලට මේ විදිහට තමයි මේකේ නොමිලේ මුදල් ලිපීමේ හැකියාව වගේම ඔයාලා ඩිපොසිට් එකක් කරලා මේක මුදල් ලිපීමේ හැකියාව තියෙන්නේ. ඉතින් යාළුවනේ ඊට අමතරව ඔයාලට මෙන්න මේ ඉන්විටේෂන් කියන ඔප්ෂන් එකට මේ විදිහට ගියොත් එහෙම යාළුවනේ ඔයාලට ඔයාගේ මෙන්න මෙතන යාළුවනේ ඔයාලගේ රෙෆරල් ලින්ක් එක වගේම ඔයාගේ ඉන්විටේෂන් කෝඩ් එකත් මෙන්න මෙතන බලාගෙන මේ හැකියාවක් තියෙනවා යාළුවනේ. ඉතින් ඔයාලට තියෙන මේ රෙෆරල් ලින්ක් එක ඉන්විටේෂන් කෝඩ් එකයි පුළුවන් තරම් ඔයාලගේ සෝෂල් මීඩියා වල ගෲප් වල ෂෙයා කරලා යාළුවෝ මේකට ගෙන්න ගන්න තියෙන යාළුවනේ. ඉතින් සම්පූර්ණයෙන් නොමිලේ මුදල් උපයන්න පුළුවන් USDT විශේෂයෙන්ම USDT උපයන්න පුළුවන් නිසා ඉතින් ඔයාලට ලොකු යාළුවෝ පිරිසක් මේකට එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ ලින්ක් එකත් එක්ක ඔයාගේ රෙෆරල් ලින්ක් එක ෂෙයා කරන්න. එතකොට පුළුවන් යාළුවනේ ඔයාගේ යාළුවට මේ සයිට් එකේ වැඩ කරන විදිහ හැමදේම පැහැදිලිව මේ විදිහට දැනගෙන ඉවරලා ඔයාගේ ලින්ක් එක හරහා ඇවිල්ලා මේක වැඩ කටයුතු කරන්න. ඉතින් ඒ හරහාත් ඔයාලට යම් රෙෆරල් ඉන්කම් එකක් මේ සයිට් එක හරහා ලබා දෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ගොඩක් හොඳ ඔප්ෂන් එකක් කරනවා. මොකද ගොඩක්ම අඩුයි යාළුවනේ මේ වෙනකොට USDT හොයාගන්න පුළුවන් සයිට්. ඉතින් ඒකින්ද හොඳ අවස්ථාවක් තියෙනවා. ඔයාලට පුළුවන් තරම් වැඩිපුර යාළුවෝ මේකට ගෙන්නගෙන ඔයාගේ ඉන්කම් එකත් වැඩි කර ගැනීම හැකියාව තියෙනවා යාළුවනේ. ඉතින් ඔයාලට මේ සම්බන්ධයෙන් ඔයාලට රෙෆරල්ස් ගෙවන ප්‍රමාණය මෙයාලා ලෙවල් 3ක් යටතේ ගෙවීම් කටයුතු කරනවා කියලා සඳහන් කරලා තියෙනවා යාළුවනේ. ඉතින් ඔයාලට මෙහෙම මෙතනින් බෑක් වෙලා ඉවරලා යාළුවනේ ඔයාලා හෝම් එකට අවිල්ලා ඔයාලා මෙතන ප්‍රොමෝෂන් රිවෝඩ්ස් කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ යාළුවනේ ඔයාලට මේ සම්බන්ධ හැම විස්තරයක්ම මෙතන බලා ගැනීම හැකියාව තියෙනවා. ගොඩක් පැහැදිලිව මෙයාලා සඳහන් කරලා තියෙනවා. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලා මේවත් කියවලා බලන්න. ඉතින් මේකේ ගොඩක් දේවල් තියෙනවා. හැමදේම කතා කරන්න ගියොත් වීඩියෝ ගොඩක් දික් වෙන හින්දා මම ඔයාලට අවශ්‍යම දේ විතරක් කියන්නම්. ඉතින් ඒ වගේම මම මේකෙත් වීඩියෝ එකක් අනිවාර්යෙන් ඉස්සරහට ගෙනවා යාළුවනේ. ඒකෙන්ද SL Pancha subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් දැන් subscribe කරලා bell එකත් all කරලා තියාගන්න. එතකොට මෙහෙම දාන වීඩියෝ වලට notification නම් මාර්ගෙන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. මිස් නොකර ඔයාලට වීඩියෝස් බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ අපි මේ විදිහට හොයන මුදල් අපි withdraw කරගන්න විදිය දැන් බලමු යාළුවනේ. ඉතින් මෙතන withdrawal කියලා option එකක් ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා. මේක මේ විදිහට press කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මෙයාලා කියනවා you have not sent the transaction password and contact withdraw කියලා. ඉතින් ඒ කියන්නේ මෙල ට්‍රන්සක්ෂන් පාස්වර්ඩ් එකක් වගේම අපි withdraw address එකක් මේකට add කරන්න ඕන. අපි withdraw ගන්න මොකේද කියලා. ඉතින් මේක yes කියලා මේ විදිහට press කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලා මුලින්ම අහනවා අපිට ට්‍රන්සක්ෂන් පාස්වර්ඩ් එක මෙතනට ලබා දෙන්න කියලා. ඉතින් ඉලක්කම් 4ක පාස්වර්ඩ් එක ලබා දෙන්න ඕනේ. අනිවාර්යෙන් මතක ඉන්න පාස්වර්ඩ් එකක් මේකට ලබා දෙන්න ඕනේ. මේක නැතුව ඔයාලට කිසිම විදියකින් ඉදිරියේදී withdraw ලබා ගැනීම හැකියාව ලැබෙන්නේ නැහැ. ඉතින් ඒකින්ද ඉලක්කම් 4ක පාස්වර්ඩ් එක මෙතනට ලබා දීලා ඉවරලා මේ submit කියන බටන් එක press කරගන්න ඕනේ යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ යාළුවනේ. ඉතින් ඔයාලට මෙතන මේ identity information කියන තැනට සම්පූර්ණ නිවැරදි තොරතුරු ලබා දෙන්න ඕනේ යාළුවනේ. එහෙම නැතුනොත් ඔයාලට මේක withdraw කරලා ලබා ගැනීම හැකියාවක් නැහැ. කිසිම බොරු ඩීටේල් එකක් මෙතෙන්ට ඇතුළත් කරන්න එපා යාළුවනේ. ඉතින් ඔයාලට මෙතන real name කියන තැනට ඔයාගේ සම්පූර්ණ නම ඒ විදිහටම ලබා දෙන්න. ඊට පස්සේ email address කියන තැනට වැඩ කරන email address එක ලබා දෙන්න. ඉතින් phone number එක ඔයාලා මුලින් ලබා දීපින් ඒ විදිහට මෙතන select කරලා ඇති. ඊට පස්සේ ඔයාලගේ address එකත් හරි address එක මෙන්න මෙතෙන්ට ලබා දෙන්න ඕනේ යාළුවනේ. ඉතින් ඊට පස්සේ එක type එක නම් USDT විදිහටම තියෙනවා. network එකක් TRC20 තමයි තියෙන්නේ යාළුවනේ. ඉතින් ඔයාලා TRC20 USDT address එක මෙන්න මෙතෙන්ට ලබා දීලා ඉවරලා ඔයාලට මුලින් ලබා දීපු transaction password එක මෙන්න මෙතෙන්ට ලබා දීලා ඉවරලා ඔයාලට පුළුවන් යාළුවනේ මේ submit කියන බටන් එක press කරගන්න. ඉතින් ඊට පස්සේ යාළුවනේ ඔයාලට බලා ගන්න submit successfully කියලා මේක confirm කරන්න කියලා message එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේක මේ විදිහට confirm කරගන්න යාළුවනේ. ඉතින් ඊට පස්සේ මගේ account details ටික සාර්ථකව මේකට add වෙනවා යාළුවනේ. අපි මේ withdraw කියන බටන් එක නැවත වතාවක් press කරමු යාළුවනේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඔයාලට මෙයාලා දාලා තියෙන handling fee එක 10%ක් charge කරනවා කියලා. ඉතින් ඒ වගේම මෙතන අපේ විස්තර ඔක්කොම බලා ගැනීම හැකියාවක් තියෙනවා යාළුවනේ. ඉතින් මෙහෙම පහළටම ආවට පස්සේ මෙයාලගේ rule යටතේ බලා ගන්න පුළුවන් ඔයාලට යාළුවනේ USDT 5 ඉඳලා 50000ක් වෙනකල් ඔයාලට withdraw කරගන්න හැකියාවක් තියෙනවා. ආවම තියෙන USDT 5ක්. ඉතින් ඔයාලට යාළුවනේ දවස් දෙකක් කරලා අනිවාර්යෙන් මේ USDT 5 සම්පූර්ණ කරගන්න පුළුවන්. ඔයාලා grab දවසට 50ක් තියෙන 50 අනිවාර්යෙන්ම කරන්න ඕනේ. ඉතින් එහෙම කරලා USDT 5 කම්ප්ලීට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් යාළුවනේ මෙන්න මෙතන වගේ USDT amount එක සඳහන් කරලා ඉවරලා මෙන්න මෙතන ඔයාලා ලබා දීපු transaction password එක ලබා දීලා ඉවරලා මෙතන මේ confirm කියන බටන් එක press කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලගේ wallet එකට මේ මුදල මෙයාලා ලබා දෙනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් කලින් මම කරපු වීඩියෝ එකෙත් සාර්ථකව මට USDT ප්‍රමාණය මගේ account එකට ලබා ගැනීමට හැකියාව ලැබුණා. ඉතින් මේකත් ඒ වගේම site එකකින් තමයි ඔයාලට මේ විදිහට වීඩියෝ එක ගෙනාවේ. ඉතින් ඔන්න ওই විදිහට තමයි යාළුවනේ මේක ඔයාලා සම්පූර්ණයෙන් නොමිලේ මේ විදිහට මේ USDT උපයා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේ දවස්වල ගොඩක්ම වටිනා coin එකක් වෙනවා USDT එක. ඉතින් ඔයාලා දන්නා මේ වෙනකොට USDT එක ලොකු මුදලකට අලෙවි වෙනවා. ගොඩක් වේගෙන් මිල වැඩි වෙන එකක් හින්දා තමයි මම මේ විදිහට ඔයාලට මේ වීඩියෝ එක ගෙනාව යාළුවනේ. ඉතින් මම හිතනවා මේ සයිට් එක පිළිබඳව හැමදේම 100%ම දැන් පැහැදිලි නැති කියලා. ඉතින් යාළුවනේ මම වීඩියෝ එක මේ විදිහට ඉවර කරන්නම්. ඉතින් ඒ වගේම ඔයාලට මතක් කරනවා යාළුවනේ මම මේකෙත් අනිවාර්යෙන් withdraw වීඩියෝ එකකුත් ඔයාලට ගේනවා. ඉතින් ඒකින්ද අනිවාර්යෙන් SL Pancha subscribe කරලා තියාගන්න කියන එකත් මතක් කරනවා.
ඉතින් වීඩියෝ එක මේ විදිහට ඉවර කරන්න නම් ඔයා තාමත් SL Pancha අපිත් එක්ක එකතු වෙන්නේ නැති කෙනෙක් නම් ඔයා අද නම් අපේ වීඩියෝ බැලුවේ අන්තර්ජාලයෙන් මුදල් වලට ආසාවක් දක්වන කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තේ මතන bell icon එක ඕල් කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ දාපු සැරේ notification නම් මාර්ගයෙන් මුලින්ම ඔයාලකට වීඩියෝ එකක් එන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඔයාලට මේ වීඩියෝ එකෙන් දෙයක් ලැබුණා නම් අනිවාර්යෙන් වීඩියෝ like එකක් දාලා මේ තරතුරු දැන් තියාගලන්ට දැනගන්න මතකද වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතන අදහස් ඇති වුණ ගැටලු හැමදේම පහළ comment section එකේ කමෙන්ට් කරන්න මතක් කිරීමත් එක්ක අදට ගිහින් එන්න යාළුවනේ ඉක්මනටම තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.